වගකීමෙන් වැඩක් කරගන්න හරිම තැන. ලක්ෂන් ලංකා හෝල්ඩිංස් ප්‍රයිවට් ලිමිටඩ්. ඔබගේ නිවාස සීනය සැබෑ කරගන්න. හරිම තැනින් හොඳම විදියට ඉදිකිරීම් කරගන්න. ග්‍රිල් ගේට්ටු, අත්වැට, යකඩ වහල, ලී වහල, දොර ජනේල්, පැන්ට්‍රි, ෆිනිෂිං වහල, සිවිලිම්, යකඩ ගොඩනැගිලි ඉදිකිරීම ඇතුළු සියලුම ලී වැඩ, ඇලුමිනියම් වැඩ සහ සියලුම වාහන නිර්මාණ ප්‍රමිති සහගතව උසස්ම තත්ත්වයෙන් නිම කරවා ගන්න. උසස්ම තත්ත්වයේ අමුද්‍රව්‍ය භාවිතය, වගකීම් සහගත බව, දිවයින පුරා කාර්යක්ෂම සේවාව, වසර 10කට අධික පළපුරුද්ද සමගින් ශ්‍රී ලාංකික පාරිභෝගික විශ්වාසය ඉහළින්ම දිනු ලක්ෂන් ලංකා හෝල්ඩිංස් ප්‍රයිවට් ලිමිටඩ්. ඔබත් අදම එක්වන්න. WhatsApp 076 32 79 159. අමතන්න 075 848 74 38. ඔබගේ මුදලත් කාලයත් ඉතිරි කරගන්න. නිසි ප්‍රමිතියට වැඩක් කරගන්න ලක්ෂන් ලංකා හෝල්ඩිංස් ප්‍රයිවට් ලිමිටඩ්.